අයිබෝවන් සුබදසනක් ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ටම ජීවිතයේ හැම දවසකම අපිට අභියෝග අරගෙන එනවා. ඒ හැම අභියෝගයකටම සාර්ථකව මුහුණ දෙන්න, ඒ හැම අභියෝගයකින්ම ජීවිතයට පාඩමක් ගෙන ගන්න අපි ඔබට ආරාධනා කරනවා අද දවසේදීත්. මරියලා ඔයාලට සුබදසනක් ප්‍රාර්ථනා කරනවා. නිමේෂ ඔයාලට සුබදසනක්. That being said, a very good morning to all our loyal viewers watching us today. We want to wish you a very good morning. It is the 3rd of January 2024. We are coming to you live from the full HD studios of ITN. අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගින් අපි සෝදානම් මදත් තොරතුරු හොයාගෙන යන්න. මම මුලින්ම තෝරගන්නවා දිනමින පුවත්පතේ කොයි ආකාරයෙන්ද ප්‍රධාන සිරස්තලය වාර්තා කරලා තියෙන කියලා බලන්න. මින් මතුවට හොර වැඩ බෑ. ඖෂධ මිලට ගැනීම ඩිජිටල් කරණය වෙයි. දෙස් විදෙස් ආයෝජකයන්ට දිරිදීමනා කියලත් ජයශ්‍රී ගුණසිංහ වාර්තාවක් අරගෙන එනවා. ඉදිරි වසර 5ේදී ඖෂධ නිෂ්පාදනයෙන් 75% දේශීයව පවත්වා ගැනීමේ සූදානමක් තිබෙනවා කියලත් දිනමින පත්තරේ වාර්තා කරනවා. ඖෂධ මිලදී ගැනීමේ ක්‍රියාවලිය වඩාත් කාර්යක්ෂමව සහ විනිවිද භාවයෙන් යුතුව පවත්වාගෙන යාමේ අරමුණින් එය මුළුමනින්ම ඩිජිටල් කරණය කිරීමේ වැඩපිළිවෙලක් හඳුන්වා දෙනවා කියලායි සෞඛ්‍ය හා කර්මාන්ත අමාත්‍යවරයා වෛද්‍ය රමේෂ් පතිරණ මහත්මයා ප්‍රකාශ කරන්නේ. කොළඹ කොටුව ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ ඊයේ දහවල් පැවැත්වුණු විශේෂ මාධ්‍ය හමුවට එක්වමින් අමාත්‍යවරයා මේ සම්බන්ධයෙන් අදහස් පළ කර අපි දැක්කා. ඉතින් ඖෂධ මිලදී ගැනීමේදී දැනට පවතින ක්‍රියාවලියට වඩා ශක්තිමත් ප්‍රසම්පාදන ක්‍රියාවලියකට යොමු වීම අනිවාර්යයි. එය අපිට මේ වසරේදී කරන්න පුළුවන් කියලා එතුමා විශ්වාසය පළ කරලා තියෙනවා. පහුගිය කාලේ අපි දැක්කා ඖෂධ සම්බන්ධයෙන් ඖෂධ මිල සම්බන්ධයෙන් විශාල කතිකාවක් රට ඇතුලේ නිර්මාණය වුණා. පුවත්පත් මාධ්‍යවල ඒ වගේම ජනමාධ්‍යවල වාර්තා පළවන ආකාර අපිට දකින්න හැකියාව ලැබුණා. යනවා තමයි මින් මතුවට හොර වැඩ බෑ කියලා ඔන්න අමාත්‍යවරයා ප්‍රකාශ කරලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා සහ බලාගෙන ඉන්නවා හොර වැඩ වලට වැට බැඳේවි කියලා. ඒ අතරේ අපිට යන්න පුළුවන් කමක් තියෙනවා. ඩේලි නිවුස් පුවත්පත කොයි ආකාරයෙන්ද තමන්ගේ ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන්න කියලා බලන්න. මරියා. That's right. Before we head into our headlines, Daily News celebrates 106 years navigating the tides of time and transition. As the Daily News marks its 106th anniversary, it stands as not just a newspaper but a living chronicle of Sri Lanka's journey over a century of change. Founded by the visionary D.R. Vijayawardena, the flagship publication of Lake House or the Associated Newspapers of Ceylon Limited, the Daily News has etched its name in history for weathering storms and embracing change. වසර 106ක ඉතිහාසයක් ඔන්න ඩේලි නිවුස් පුවත්පත සමරනවා. අපි ඔවුන්ටත් සුබ ප්‍රාර්ථනා කරනවා. පුවත්පත් මාධ්‍ය කලාව ඇතුලේ තවත් මෙහෙවරක් රටේ ජනතාව වෙනුවෙන් ඉටු කරන්නට ශක්තිය ලැබෙන්නට කියලා. අපි යමු ඩේලි නිවුස් ප්‍රධාන සිරස්තලයේ පැත්තට. That's right. Hospital medicine procurement to be digitalized. Industry and Health Minister Dr. Ramesh Paththaren yesterday said that preparations are underway to digitalize procurement activities to enhance transparency in the procurement of medicines for hospitals. Expert advice is being sought from the computer science departments of the University of Colombo and Moratuwa. This process effort is expected to streamline future procurement activities, the minister said. හොඳයි අපි ඊළඟට යමු දිවයින පත්තරේ පැත්තට. මේ බදු අංකය සම්බන්ධයෙන් බොහෝ අය අහනවා මොකක්ද මෙතන සිද්ධ වෙන්නේ, අපිත් මේක ඕපන් කරන්න ඕනද, එහෙම නොකරොත් අපිට මොන වගේ තත්ත්වයකටද මුහුණ පාන්න සිද්ධ වෙන්නේ කියලා බොහෝ පිරිසක් අහන දෙයක්. බලමු අපි දිවයින පත්තරේ කොහොමද හෙඩ්ලයින් එකෙන් මේ ගැන කියන්න කියලා. පෙබරවාරි 1 වෙනිදා සිට ජංගම ගිණුමට රථවාහන සහ ඉඩම් ලියාපදිංචියට බදු අංකය අනිවාර්යයි. මුදල් අමාත්‍යාංශය තමයි මේ ආකාරයෙන් නිවේදනයක් නිකුත් කරන්නේ. ශාමුනුවන් ගණේවත් වාර්තාව අරන් එනවා. ලබන පෙබරවාරි 1 වෙනිදා සිට ජංගම ගිණුමක් විවෘත කිරීමේදී ගොඩනැගිලි සැලසුම් සඳහා අනුමැතිය ඉල්ලා සිටින විට රථවාහන ලියාපදිංචියේදී සහ බලපත්‍රයක් අලුත් කිරීමේදී බදු හඳුනා ගැනීමේ අංකය ඉදිරිපත් කිරීම අනිවාර්යයි කියලායි මුදල් අමාත්‍යාංශය මගින් ඊයේ දවසේ නිකුත් කර ඇති නිවේදනයෙන් ප්‍රකාශ වෙන්නේ. හැබැයි මේ බදු අංකයක් කියන්නේ ලබා ගන්නවා කියන එකෙන් කෙලින්ම අපෙන් බදු කැපෙනවා කියන එක සඳහන් වෙන්නේ නැහැ කියලත් රජයේ පැත්තෙන් අවධාරණය කෙරුණු කාරණයක් බවට පත් වුණා. අපි බලමු ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා ඉතින් සම්බන්ධයෙන් වැඩි විස්තර වාර්තා කර තිබෙන ආකාරයත් අපිට දකින්නට හැකියාව තිබෙනවා. ඒත් එක්කම අපිට යන්න පුළුවන් මෞබිම පත්තරේ පැත්තට. මෞබිමත් Tamanගේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ වාර්තා කරන්න මේ පෙබරවාරි 1 වෙනිදා සිට මේ ආකාරයෙන් බදු අංකය අනිවාර්ය වීම සම්බන්ධයෙන්ම තමයි බලමු ගිහිල්ලා මෞබිමේ ප්‍රධාන සිරස්තලය කොයි ආකාරයෙන්ද වාර්තා කරන්න කියලා. බදු අංකයක් නැත්තම් 50000ක් දඩ. අංකයක් තිබූ පමණින්
බදු වදින්නේ නැහැ කියලායි මව්බිමේ හෙඩ්ලයින් එකෙන් කියන්නේ. සචිත්‍ර පෙරේරා මේ වාර්තාව අරන් එන්නේ. වයස අවුරුදු 18ට වැඩි සියලුම පුරවැසියන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි වෙලා තමාට හිමි බදු අනන්‍යතා අංකය, ඒ කියන්නේ ටින් අංකය කියලා අපි මේකට කියන්නේ TIN, මේ අංකය ලබාගත යුතුයිද වසරකට රුපියල් ලක්ෂ 12ට වඩා උපයන්නන් ආදායම් බදු සඳහා ලියාපදිංචි වී යුතු බවද, එසේ නොකරන්නන්ට රුපියල් 50,000ක දඩමුදලක් පනවන බවද දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ බදු ප්‍රතිපත්ති සහ නීති සම්පාදක කොමසාරිස් නෆීල් අබුබකර් මහත්මයා ප්‍රකාශ කරා කියලායි මව්බිම් පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. ඒ නිසා මේක අපිට ඕපන් කරන්නම වෙයි වගේ හැඩක් තියෙන්නේ. ඒතරේ අපිට යන්න පුළුවන්කම තියෙනවා Daily News පුවත්පතේ අනුසිරස්තලයක් පැත්තෙන් කොහොමද මේ ගැන කියන්නේ කියලා බලන්න. Well, getting the tin from the 1st of February will not make one liable for income tax. The Finance Ministry yesterday said that a tax identification number, also known as TIN, does not automatically make someone liable for income tax. The ministry said that the obligation arises only when income exceeds the annual tax exemption limit of 1.2 million rupees for those above the age of 18. However, submitting the TIN is mandatory when opening a current account, requesting building plan approval, registering a motor vehicle, and renewing a license and registering title to land from the 1st of February. ටින් එකට සල්ලි එකතු කරන කට්ටියට ටින් අංකයක් ලබා ගන්න සිද්ධ වෙනවා. හැබැයි එහෙම ලබා ගත්ත කියලා අපෙන් ටැක්ස් එක මේ බදු අය වෙන්නේ නැහැ. හැබැයි ඊට අදාළ කට්ටියකින් බදු අය වෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ. මේ අතර අපි තෝරගන්නවා සිලොන් ටුඩේ පත්තරේ ප්‍රධාන සිරස්තලය. මරියලා කොහොමද සිලොන් ටුඩේ Tamanගේ ප්‍රධාන සිරස්තලයෙන් කරුණු කියන්නේ? Well, the bill on Commission for Truth, Unity and Reconciliation has been gazetted. Absolute prosecutorial authority for alleged human rights violations. The bill on Commission for Truth, Unity and Reconciliation in Sri Lanka, gazetted on the 1st of January 2024, aims to establish an investigative body to address the alleged human rights violations within the country, with powers to reopen mass graves cases and also prosecute perpetrators of human rights violations. Now, the bill is to be tabled in Parliament on the 8th of January, and the government-initiated commission seeks to foster national unity by delving into the truth, transitional justice, reconciliation, reparation and social cohesion. මරියලා මිනිස්සුන්ගේ මානව හිමිකම් ආරක්ෂා වීම ඉතාමත්ම වැදගත් දෙයක්. ඒ වගේම අපි සහයෝගයෙන් සංගීතයෙන් රටක් විදිහට ජීවත් වීමත් ඉතාමත්ම වැදගත් දෙයක්. ඒ නිසා මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරමින් තමයි පනත සම්බන්ධයෙන් අවධානය යොමු වෙලා තිබෙනවා කියලා තොරතුරු වාර්තා වෙන්නේ. අපි යමු නැවක් පැත්තට. වන්දි ගන්න පුළුවන් වේද බැරි වේද කියලා බලමු. අද පත්‍රයේ වාර්තා කරනවා ගිනිගත් නැවේ වන්දි ගැනීම කල් යන හැඩ කියලා තමයි කියන්නේ. මේ කියන්නේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව ගැන. එක්ස්ප්‍රස් පර්ල් නෞකා අනුතුර ගැන ක්‍රියාමාර්ග ගැනීමේදී ආයතන අතර නිසි සම්බන්ධීකරණයක් සිදු වෙලා නැහැ කියලා අදහසකුත් පළ වෙලා තියෙනවා. නීතිපතිය දීවර අමාත්‍යාංශය මේ ආයතනය නිසි ලෙස කටයුතු නොකිරීම නිසා දීවර වන්දි ලබා දීමේදීත් ගැටලු රසක් මතුවලා තිබෙනවා කියලාත් කියනවා. මේපා පත් කරන ලද විද්වත් කමිටුවේ අනාගත අවස්ථාවය ගැන නීතිපතියෙන් ඇහුවත් නිසි පිළිතුරක් ලැබිලා නැහැ. විද්වත් කමිටුවට 2023ට පත්වීමත් නැහැ. කඩිනමින් වාර්තාවක් ඇඳවීමට පරිසරය, ස්වභාවික සම්පත් සහ තිරසර සංවර්ධනය පිළිබඳ ආංශික අධීක්ෂණ කාරක සභාවෙන් නියෝග කියලායි අද පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. අතුල් පිටුවෙත් මේ සම්බන්ධයෙන් වාර්තා කරනවා. එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ අනුතුර ගැන ක්‍රියාමාර්ග ගැනීමේදී ආයතන අතර නිසි සම්බන්ධීකරණයක් සිදුව නොමැති බව තමයි මේ අනුව අනාවරණ වෙලා තියෙන්නේ. මේදී සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය, දීවර අමාත්‍යාංශය සහ නීතිපති දෙපාර්තමේන්තුව අතර මනා සම්බන්ධතාවක් නොමැති වීම හේතුවෙන් ගැටලුකාරී තත්ත්වය ඇති වෙලා තිබෙනවා කියලා තමයි තොරතුරු අනාවරණය කරන්නේ. අද පත්තරයේ Tamanගේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ මේ සම්බන්ධයෙන් අනිවාර්යෙන්ම සුවබැලීමක් විය යුතුයි. රටට ලැබෙන්න තියෙන මුදල් සහ පරිසර හානියකට වන්දි ලෙස ලැබෙන්න තිබෙන මුදල් තමයි මේ ආකාරයට අතරමඟ හිර වෙලා තිබෙනවා කියලා තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. අපි ගියොත් ඊළඟට Daily Mirror පත්තරයේ පැත්තට විසුම්පායට අලුත් හැඩයක් ලැබෙන්න යනවා. Well, valuation disparity delays the Visumpai Hotel project. The project to convert the historic Visumpaya building into a heritage boutique hotel has hit an indefinite snag due to a notable disparity in valuation between the selected investor and the government, the Daily Mirror learns. හොඳයි. ඊළඟට අපි යමු මේ ලංකාදීප පැත්තට කාලගුණික තත්ත්වයක් එක්ක කොහොමද රටේ ජනතාව පරිස්සම් වෙන්න ඕනේ විවිධාකාර ප්‍රදේශවල ගිලා බැසීමේ අවධානම පවා මතුවලා තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව ලැබුණා. ලංකාදීපය වාර්තා කරනවා මහා වැසි නායෑම් ගිලා බැසීම් උඩුදුම්බර පවුල් 600ක් කොටු වෙලා කියලායි
ප්‍රධාන සිරස්තලය ඔස්සේ ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. පාලිත මඩුගල්ලේ සමගින් උපුල් හේරත් මේ වාර්තාව අරගෙන එනවා. තද වර්ෂාවත් සමග ඇති වූ නායම් සහ මාර්ග ගිලා බැසීම හේතුවෙන් උඩුදුම්බර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ ගම්මාන 20ක පවුල් 600ක් පමණ කොටු වෙලා ඉන්නවා කියලයි උඩුදුම්බර ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ප්‍රකාශ කරන්නේ. ඉතින් අපි තවදුරටත් ප්‍රකාශ කරනවා තවත් ප්‍රදේශවලට දිස්ත්‍රික් වලට මේ අවධානම නිකුත් වෙලා තියෙනවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම අවධානයෙන් සිටින්න. මෙසේ කොටු වී සිටින්නේ උඩුදුම්බර, මිනුවන්ගමුව, ගලපිටගම, මඩුගල්ල, උතුරු දකුණ ඒ වගේ විශාල ගම් සංඛ්‍යාවක් තියෙනවා. ඉතින් නායම් සහ මාර්ග ගිලා බැසීම හේතුවෙන් එම ප්‍රදේශවල ගමනාගමනයේද දින 5ක් තිස්සේම සම්පූර්ණයෙන්ම මරියලා අඩාල වෙලා තියෙනවා කියලා තොරතුරු වාර්තා වෙනවා. ඇතැම් ප්‍රදේශවල මාර්ග తాවකාලිකව පිළිසකර කර ගමනාගමනයට අවශ්‍ය පහසුකම් සලසා තිබෙනවා කියලත් කාර්යාලය කියනවා. අධික වර්ෂාව, මියදුම සහිත වටපිටාව හේතුවෙන් Taman දැඩිම පීඩාවට පත් වෙලා ඉන්නවා කියලයි මේ අසරණ වෙච්ච ප්‍රදේශවාසී ජනතාව කියලා තියෙන්නේ. ඒත් එක්කම මේ දිස්ත්‍රික් 6කට නායෑමේ අවධානම සම්බන්ධයෙන් නිවේදන නිකුත් කරලා තියෙනවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් දැඩිව ඔබේ අවධානය යොමු කරන්න කියලත් අපි ඔබට සිහිපත් කිරීමක් කරනවා. ඒත් එක්කම මේ ගල්ලෑල්ල ප්‍රදේශය යට වෙලා තිබෙනවා කියලත් තොරතුරු වාර්තා කරලා තිබ්බා. ඒත් එක්කම මේ නිවාස පුපුරා යාමේ අවධානමක් සම්බන්ධයෙන්ුත් තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව තිබුණා. නිවාස පුපුරා යාමේ නිවාස පුපුරා නා යාමේ අවධානමක් ඇටන්වල පවුල් 50ක් ඉවත් කරන්නත් මේ වෙනකොට පියවර අරන් තියෙනවා. මේ ගම්මානය බොහොම සුන්දර ගම්මානයක්. ඒ නිසා මේක ඉතාමත් බරපතල තත්ත්වයක්. සුන්දර දුම්බර කඳුළු කතාව ගිලා නොබසින් ඇටන්වල කියලයි ඇතුල් පිටුවේ දිවෙන පත්තරයේ වාර්තාවක් අරන් එන්නේ. ගම්වැසියන්ටත් වඩා අපි ඇටන්වල ගමට ආදරය කළෙමු. ඒ ඊතරම් සුන්දර තවත් ගමක් දුම්බර වනබද ගම්මාන අතර නොමැති නිසායි. ඊතරම් දර්ශන තලයක් දැක ගන්නට හැකි වෙනත් ගම්මානයක් දුම්බර නැති නිසායි. ඒ නිසාම දුම්බර කඳුකර ගම්මාන අතර සංචාරය කරන අයට කාහටත් මාතලේ පැත්තේ දිවස්තන කඳුමුදන පිටවල පතන ආදී බොහෝ දේවල් දැක ගන්න පුළුවන් තැනක් තමයි මේ ඇටන්වල ගම්මානය. හැබැයි කොහොම වුණත් මේ ගම්මානය ගිලා බැසීමේ අවධානමක් තිබෙනවා කියලා මේ වෙනකොට ප්‍රකාශ කරලා තියෙනවා. අපිට සෝබාදහම පස්සේ රස විඳින්න පුළුවන්. ඊට කලින් ජනතාව ඉවත් වෙලා යදාළ ක්‍රියාමාර්ග ගැනීම ඉතාමත්ම වැදගත් කියලා අපිට මතක් කරන්න සිද්ධ වෙනවා. අපි යමු ඊළඟට The Morning පුවත්පත පැත්තට විදුලියේ වැඩ වර්ජනයක් අද ඉඳන් පටන් ගන්නවා කියලා ආරංචියක් ආවා. මොකද වෙන්නේ? Well, the CEB workers launched a 3-day protest over the restructuring process. Following the Ceylon Electricity Workers Union launching a 3-day protest from today against the proposed electricity reforms bill which seeks to restructure the state-owned Ceylon Electricity Board through a new Electricity Act. It will also challenge the said bill before the judiciary if the Ministry of Power and Energy tables it in Parliament. හොඳයි. ඒ කාරණේම මව්බිමත් වාර්තා කරනවා. මේ අතරේ ලංවිම සේවක නිවාඩු අවලංගු කිරීමක් සම්බන්ධයෙන්ුත් මව්බිම පුවත්පත තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව ලැබුණා. ලංවිම සේවක නිවාඩු අවලංගුයි 3 දින සේවක විරෝධතාව සම්බන්ධයෙන් තමයි මේ වෙනකොට අවධානය මේ ආකාරයෙන් යොමු කරලා තියෙන්නේ. අනුරාධා හේරත් සමගින් චාමර අමරසූරිය වාර්තාව අරන් ඉන්නේ. ලංකා විදුලි බල මණ්ඩලය සියලු සේවකයන්ගේ නිවාඩු අවලංගු කරමින් විශේෂ චක්‍රලේඛයක් නිකුත් කර ඇතැයි විදුලි බල මණ්ඩල මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී ඉංජිනේරු නොයල් ප්‍රියන්ත මහත්මයා ප්‍රකාශ කරනවා. අපිට ඇතුල් පිටු පැත්තට ගියොත් මේ සම්බන්ධයෙන් වැඩි විස්තර දකින්නටත් පුළුවන්කමක් තියෙනවා. එහි වැඩ බලන සාමාන්‍ය අධිකාරී ඉංජිනේරු ආචාර්ය නරේන්ද්‍ර සිල්වා මහත්මයා මේ විශේෂ චක්‍රලේඛය නිකුත් කරලා තියෙනවා. ලංකා විදුලි බල මණ්ඩලය අත්‍යවශ්‍ය සේවයක් බවට පත් කර ඇති හේයින් එම ජාතික වගකීම මත මේ විශේෂ චක්‍රලේඛය නිකුත් කර ඇති බවත් මාධ්‍ය ප්‍රකාශකවරයා කියනවා. ඉතින් ඊයේ සිට නැවත වාරයක් දැනුම් දෙන තුරු බලාත්මක බව තමයි මීට අදාළව කරලා තියෙන්නේ, වාර්තා කරලා තියෙන්නේ. එක පැත්තකින් වැඩ වර්ජනයක්, තවත් පැත්තකින් සේවක නිවාඩු අවලංගු කිරීමක් සම්බන්ධයෙන් ලංවිමෙන් අපිට ආරංචි වෙනවා. මේ අතර අපිට යන්න පුළුවන් අරුණ පත්තරේ පැත්තට හූ හඬක් ආපු පිරිසකට මූණ පාන්න සිද්ධ වෙච්ච අකරතැබ්බයක් ගැන තමයි අරුණ පත්තරේ Tamanගේ ප්‍රධාන සිරස්තලයෙන් වාර්තා කරන්නේ. දෙන්නෙක් ගැන කියනවා. පොහොට්ටුවේ අනුරපුර නායක SMට ඒ වගේම රංජිත් රජරටින් හූවක් කියලා තමයි තිසර සමල් වාර්තාවක් අරන් එන්නේ. බලමු අපි ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා. තමුත් ඒ ගම කෝණාව ප්‍රදේශයේ ජල පෙරණයක් ස්ථාපිත කිරීම සම්බන්ධයෙන් එම ප්‍රදේශයේ පැවැත්වුණු රැස්වීමකට සහභාගී වූ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අනුරාධපුර දිස්ත්‍රික් නායක පාර්ලිමේන්තු මන්ත්‍රී SM චන්ද්‍රසේන මහත්මයා සහ ඔහුගේ සොහොයුරා වන උතුරු මැද පළාතේ හිටපු ප්‍රධාන අමාත්‍ය රංජිත් සමරකෝන් මහත්මයාට ජනතාව හූ හඬක් නැගුවා කියලයි වාර්තා කරලා තියෙන්නේ. මේක සිද්ධ වෙලා තින්නේ ඊයේ.
ඔවුන්ගේ මැතිවරණ බලපදේශීය වූ කලාවැව ආසන්නයේ තමයි මේක සිද්ධ වෙලා තිබෙන්නේ. ඒකත් විශේෂත්වයක්. මේ රැස්වීමේදී උණුසුම් තත්ත්වයක් ඇතිවීමෙන් පසු එහි සිටි අයෙකු තර්ජනය කරලා තියෙනවා බැනලා. ඒ වගේම මේ විවිධාකාර දේවල් කියලා තියෙනවා. ප්‍රශ්න ගැන කතා බහ වෙලා තියෙනවා. ඒ අවස්ථාවේ එස්.එම්. චන්ද්‍රසේන සහ එස්.එම්. රංජිත් සමරකුණ යන අය එම ස්ථානයේ පිටව ගිය අතර ඒ අවස්ථාවේදී ප්‍රදේශවාසීන් විසින් වූ සංග්‍රහයක් පැවැත්වුවා කියලයි අරුණ පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. ඒ අතර අපිට යන්න පුළුවන් ඇතුල්පිටු සහ අනුසිරස්තලවල මොන වගේ තොරතුරුද තියෙන්නේ කියලා බලන්න. අර්බුදයෙන් ගොඩ එන්න IMF නිර්දේශ අනුගමනය කිරීම ඉතාමත්ම වැදගත් කියලා කෙනෙක් කියනවා. වලමු අපි ඩේලි නිවුස් පත්තරේ පැත්තට ගිහිල්ලා මරේ. Economic crisis can only be mitigated by following the IMF program. Cabinet spokesman Minister Dr. Bandul Gunawardena said that the economy of Sri Lanka, which had been derailed after independence, was put back on the right track in 2023 by the government, including President Ranil Wickremesinghe. Informing cabinet decisions at the cabinet press briefing yesterday, he said that 2024 is a very crucial year and the current economic challenge will last until 2027. And he also mentioned that President spearheaded in putting the country right on track in the year 2023. Therefore, following the IMF program can help the country come out of the economic crisis as well. අමාත්‍යවරයා ආකාරයෙන් ප්‍රකාශ කරන අතරේ මේ රසායනික පොහොරවලට වැට් එක කොහොමද බලපාන්නේ? අරුණ පත්‍රයේ වාර්තා කරනවා රසායනික පොහොරවලට ලබන යලට වැට් නැහැ. සාලි කුමාර ගුණසේකර තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. ලබන යලකන්නේදී රසායනික පොහොරවලට අය කරන වැට් බදු ඉවත් කිරීම පිළිබඳව රජයේ අවධානය යොමු වෙලා තිබෙනවා කියලයි කෘෂි කර්ම හා වැවිලි කර්මාන්ත අමාත්‍ය මහින්ද අමරවීර මහත්මයා ප්‍රකාශ කරන්නේ. වගේම අපි දැක්කා මාධ්‍යවලදී වාර්තා පළ වුණා සහ අදහස් පළ වුණා මේ වංචාකරුවන්ට හසු වෙන්න එපා. මේ වගේ සහනයක් තිබ්බත් විවිධාකාර වංචාකරුවන් ක්‍රියාත්මක කළා මේ වැඩි මිලට ගොවි ජනතාවට මේවා අලෙවි කරන්න සූදානමක් තියෙන නිසා ඒ දේවල් වලට අහු වෙන්නත් එපා. ඒවා කරලා අහු වෙන්නත් එපා කියලා අපි දැක්ක අදහස් පළ වෙනවා. මේවර යලකන්නේ වගා කටයුතු වෙනුවෙන් ආනයනය කර තිබෙන රසායනික පොහොර සඳහා වැට් බද්දේ වැඩිවීම බල නොපාන බවත් වැට් බදු වැඩි කළ බව පවසමින් වැඩි මිලට රසායනික පොහොර අලෙවි කරන වෙළඳුන්ට විරුද්ධව නීතිමය පියවර ගන්නා බවත් ඇමතිවරයා වැඩිදුරටත් කියනවා. වැඩි මිලට රසායනික පොහොර අලෙවි කරන ලද බිල්පත් කෘෂිකර්ම අමාත්‍යාංශයට එවන්න කියලයි ගොවින්ගෙන් අමාත්‍යවරයා ඉල්ලීමක් කරන. ඒ කියන්නේ සද්ද නැතුව බිල් එක තියාගන්න එහෙම කය අලෙවි කරොත් ඊට පස්සේ අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න පුළුවන් කියලයි අපිට කියන්න පුළුවන්කම තියෙන. මෙවර මහකන්නේ වගාවන් සඳහා අවශ්‍ය සියලු රසායනික පොහොර මේ වෙනකොට රට තුළට ගෙන්වා ඇත්තේ පැරණි මිල ගණන් වලට කියලත් අමාත්‍යවරයා වැඩි වශයෙන් අදහස් පළ කරලා තිනවා. අරුණ පත්තරේ ඒ ආකාරයෙන් වාර්තා කරන අතරේ මං යනවා සිලොන් ටුඩේ පත්තරේ පැත්තට. කොවිඩ් ගැන අපිට අමතක කරන්න බෑ. Well, there is no need for alarm over the COVID variant JN1, the health minister says. In response to the emergence of the new COVID variant JN1 reported from India, Health Minister Dr. Ramesh Paththaren held a press conference yesterday at the President's Media Centre, assuring the public that the Ministry of Health was closely monitoring the issue and that there is no need for alarm over the variant coming in. අද පත්තරෙත් ඒ සම්බන්ධයෙන් අදහස් පළ කර තිබෙන ආකාරය අපිට දකින්න පුළුවන්. සෞඛ්‍ය අමාත්‍යවරයා කරන ප්‍රකාශය තුමා කියන්නේ අනවශ්‍ය ලෙස කලබල වීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි සෞඛ්‍ය උපදෙස් යලිත් වතාවක් අනුගමනය කරන්න කියලාත් එතුමාගේ පැත්තෙන් අදහස් පළ වුණා කියලයි අද පත්තරයේ වාර්තා කරන්නේ. කොවිඩ් සෞඛ්‍ය උපදෙස් යලි අනුගමනය කරන්න සෞඛ්‍ය අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ කියයි කියලායි නිදර්ශන වික්‍රමසිංහ වාර්තාවක් අරන් ඉන්නේ. පසුගිය කොවිඩ් සමයේ අනුගමනය කළ නිසි සෞඛ්‍ය උපදෙස් යලිත් වතාවක් අනුගමනය කරන්න කියලා සෞඛ්‍ය අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ මහත්මයා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා කියලා මෙහි වාර්තා කරලා තියෙනවා. ඔහු ප්‍රකාශ කරන්නේ JN1 නව කොවිඩ් ප්‍රභේදය සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශය පසු විපරමක් කරමින් ඉන්නවා කියලා. යනුව වෛද්‍ය පරීක්ෂණ ආයතනයේ සහාය මත ඊට අදාළ දීර්ඝ නියැදි පරීක්ෂා කිරීමට පියවරගෙන තිබෙනවා. එම වාර්තාවලට අනුව නව ප්‍රභේදය මෙරටින් මේ වනතෙක් වාර්තා වී නොමැති බවත් අමාත්‍යවරයා කියනවා කියලා අද පුවත්පත වාර්තා කරන ආකාරය අපිට දකින්නට හැකියාවක් තිබෙනවා. මේ අතරේ ඊ දවසේ කැබිනට් මාධ්‍ය හමුව පැත්තට යන්නයි අපිට හැකියාව තිබෙන්නේ. බලමු සවස් 6:30 ප්‍රවෘත්ති විකාශය ඔස්සේ අපි වාර්තා කරපු තොරතුරුත් එක්ක කොයි ආකාරයෙන්ද කැබිනට් පැත්තෙන් අදහස් පළ වුණේ කියලා. අත්‍යවශ්‍ය භාණ්ඩ බොහොමයක් සඳහා වැට් බදු අය කරන්නේ නැහැ කියලා අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කළා. වැට් බදු වලට මුවා වී ඇතැම් වෙළඳුන් භාණ්ඩ මිල ඉහළ නැන්වීමේ ජාවාරමක නිරත ඇති බවත් අමාත්‍යවරයා පෙන්වා දෙනවා. බලමු අපි දවසේ සවස් 6:30 ප්‍රවෘත්ති විකාශය පැත්තට ගිහිල්ලා කැබිනට් මාධ්‍ය හමුවේ මොන වගේද අදහස් පළ වුණේ කියලා. ඊයේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා කීවා දැන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ඊළඟ නිරීක්ෂණ පිරිස ආපු ගමන් අපි වෙනත් ක්‍රම වලින් ආදායම වැඩි කරලා පෙන්නුවොත්
ප්‍රථමයෙන්ම සාන සලසන්නේ ජීවන බර අඩු කිරීම සඳහා වෙන වැට් සංශෝධන සාන සලසන අතර බොහෝ අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩ වලට බදු නැහැ. සහල්, තිරිඟු පිටි, ලදරු කිරි පිටි, බටහිර ඖෂධ, දේශීය ඖෂධ, යුනානි ඖෂධ, භූමි තෙල්, එළවලු, පළතුරු, තේවලට, රබර් වලට වැට් නැහැ. මොකද ඒක වැට් දන්නේ නැති කෙනෙක් තමයි ඒවට වැට් තියනවා කියන්නේ. වැට් තිබුණා 115ක් 118ක් වෙලා නැහැ. 18ක් වෙලා තියෙන්නේ සියලුම භාණ්ඩ වලට නෙමෙයි භාණ්ඩ වර්ග 91කට විතරයි. අර ව්‍යාපාරික ප්‍රජාව සමහර ජාවාරම්කරුවෝ මේ තුරින් විශාල අයථා ලෙස බියවද්දලා මිල වැඩි කරන්නට දරන උපාය පිළිබඳ මම දැක් අදාළ නැති භාණ්ඩ වලට පැනෙවුවොත් හෝ ඒ පිළිබඳ පැමිණිලි කරන්න ඒ පිළිබඳ නීතිය හරියටම ක්‍රියාත්මක කරනවා කියලා. බදු නොගෙවා සැඟව සිටින සියලු දෙනා බදු දැලට හසු කර ගන්නා බවද අමාත්‍යවරයා මෙහිදී ප්‍රකාශ කළා. බදු දැලට අහුවෙන්නේ නැති විශාල පිරිසක් ඉන්නවා. කළු ආර්ථිකය රටේ තියෙනවා. දීර්ඝ කාලෙක ඉන්නවා. එතකොට ඒ අය බදු ගෙවන්නේ නැතුව ඉන්න නිසා බදු ගෙවන සුළු පිරිසක් විශාල බරක් දරනවා. බදු නොගෙවන අය බදු ගෙවන්න පටන් ගත්තොත් ගෙවන අයගේ බදු ප්‍රතිශතය අඩු කරතයි. මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා ඊයේ කැබිනට් මණ්ඩලයට පොරොන්දු වුණා. මේ එන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කණ්ඩායම සමග සාකච්ඡා කරලා වෙනත් බදු කායේ හරි යෝජනා තියෙනවා නම් ආදායම වැඩි කරලා පෙන්වන්න පුළුවන්. අපිට තව සාහනයක් දෙන්න පුළුවන් වැට් වලින් කියලා එතුමා කැබිනට් මණ්ඩලයට සඳහන් කළා. ඒක නිසා අපි ඔක්කොම එකතු වෙලා බදු නොගෙවන සියලු දෙනා බදු දැලට අසු කරලා දුන්නොත් අඩු කරන්න පුළුවන් භාණ්ඩ වලට අය කරන බදු. දුම්රිය පාසල් වෑන් රථ කාර්යාල ප්‍රවාහන සේවා ගාස්තු තීරණය කිරීමේ බලය ජාතික ගමනාගමන කොමිෂන් සභාව වෙත පවරා ගන්නා බවයි අමාත්‍යවරයා මාධ්‍ය හමුවේදී අවධාරණය කළේ. මම ඊයේ දැනුම් දුන්නා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරන දුම්රිය ගාස්, ත්‍රිරෝද රථ ගාස්, කාර්යාල වාහනවල ගාස්, පාසල් ළමුන් ගෙන යාමේ වෑන් වල ගාස්තු යනාදී සියල්ල තීරණය කිරීමේ බලය ජාතික ගමනාගමන කොමිසමට දෙන්න කියන. එතකොට වඩා සාධාරණ ලෙස මිල ප්‍රතිපත්තියක් ඇති වෙයි. අපි ඒක මාසයක් විතර ඇතුළත කරලා දෙන්න බස් ගාස්තු වැඩි වෙන්නේ නැහැ. මේ අතර කොළඹ වරාය නගරය තුළ ඉදිකරන ජාත්‍යන්තර මට්ටමේ රෝහල පිළිබඳවද අමාත්‍යවරයා මෙහිදී අදහස් දැක්වුවා. ප්‍රධානම විදේශ ආයෝජන කැඳවා ගැනීමේ ආකර්ෂණීයම ස්ථානයේ වශයෙන් කොළඹ පෝර්ට් සිටි ව්‍යාපෘතිය තුල අංග සම්පූර්ණ ජාත්‍යන්තර රෝහලක් ඉදිකිරීම සඳහා ඇමරිකානු ඩොලර් මිලියන 100ක ආයෝජනයක් යෝජනා ඉදිරිපත් කරලා තිබෙනවා. ඒ ආයෝජනය තුල විදේශීය සංචාරකයන්ට හා වෙනත් රටවල රෝගීන්ට ප්‍රතිකාර ලබා ගැනීම සඳහා ශ්‍රී ලංකාවට පැමිණෙන්න හැකි ආකාරයේ විශාල රෝහලක් ඉදි වෙනවා. ඒ රෝහල ඉදි කිරීමට අවශ්‍ය දිරිගැන්වීම හා නිදහස් කිරීම සඳහා කොළඹ වරාය නගර සංවර්ධන ක්‍රමෝපාය වැදගත්කමක් ඇති ව්‍යාපාර සඳහා වෙන ප්‍රතිලාභ නියෝග 2 යටතේ ලබා දීමට ඒවා සඳහා අවශ්‍ය නියමයන් ගැසට් පත්‍රයේ ප්‍රකාශයට පත් කරන්නත් ඒ ප්‍රකාශයට පත් කරන නියමයන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්නත් කැබිනට් අනුමැතිය ලැබුණා. ඒකාරයෙන් තමයි තොරතුරු වාර්තා පළ වුණේ. ඒත් එක්කම මේ දැන් මේ වැට් එකත් එක්ක දුරකථන අන්තර්ජාල ගාස්තු වලට මොන වගේ දෙයක්ද සිද්ධ වෙන්නේ? බෞද්ධ වාර්තා කරන තමන්ගේ අනුසිරස්තලයකින් මෙන්න මෙහෙම දුරකථන අන්තර්ජාල ගාස්තු 38 සිට 42 දක්වා ඉහළට කියලායි සචිත්‍ර පෙරේරා වාර්තාවක් අරගෙන එන්න බලමු. අපි අතුල් පිටුව පැත්තට ගිහලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර අපිට දකින්නට පුළුවන්. 15 සිට 18 දක්වා වැඩබද්ද ඉහළ දැමීමත් සමග දුරකථන අන්තර්ජාල සහ රූපවාහිනී සේවා ගාස්තු ඉහළ ගොස් ඇත්තේ 3%කින් බවත් ඒ අනුව 38.4ක් ලෙස පැවති දුරකථන සේවාවල සම්පූර්ණ බදු ප්‍රතිශතය 42ක් පමණ වනු ඇතැයිද විදුලි සංදේශ සේවා සපයන්නෝ පවසනවා. මේ අතරට 2.5ක සමාජ ආරක්ෂණ බද්ද, 2%ක සෙස් බද්ද, 15%ක විදුලි සංදේශ බද්ද සහ 18%ක වැට් බද්ද ඇතුළත්ව සම්පූර්ණ බදු ප්‍රතිශතය 42කට ආසන්න වෙනවා කියලායි තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. මේ අතර ජංගම දුරකථනයක් හෝ ටැබ් දුරකථනයක් මිලදී ගැනීමේදී ඒ වටිනාකම රුපියල් ලක්ෂයක් නම් එයට තවත් රුපියල් 18,000ක් එක් වෙලා සම්පූර්ණ වටිනාකම 1,18,000ක් බවට පත් වෙනවා කියලායි සමස්ත ලංකා ජංගම දුරකථන අලෙවිකරුවන්ගේ සංගමය ප්‍රකාශ කරලා තියෙන්නේ. මව්බිම පත්‍රයේ ඒ ආකාරයෙන් වාර්තා කරලා තියෙනවා. ඒ වගේම මේ මව්බිම කියලා තියෙනවා වැට් එක අස්සේ හිස් වෙන සල්ලි ටික පරිස්සම් කරගමු කියලා මව්බිම බිස්නස් අතිරේකයේ ලස්සන ලිපියක් පළ වෙලා තියෙනවා. අපිට දකින්න හැකියාව ලැබුණා. ඒකත් කියවලා බලන්න මේ අර්බුදයේ මැද්දේ ඉස්සරහට යන්න යම්කිසි ආකාරයක සහනයක් බවට පත් වේවි. මේ අතරේ දිනමන පත්‍රයේ වාර්තා කරලා තිබ්බා තවත් දෙයක්. මේ ජංගම දුරකථන ගැන කියනකොට එක හැඳුනුම්පතට සිම් කාඩ් 1191ක් නිකුත් කරලා තියෙනවා. චන්දන ජයවීර මේ වාර්තාව අරන් එනවා. මේ දුරකථන සමාගමට වාර්ණ නියෝගයක් පනවන්න පියවර අරන් තියෙනවා කියලා තමයි කියන්නේ. කොහොමද සමහර රට නම් සිම්පත් කොච්චර තිබුණත් මදි.
අද පාවිච්චි කරන අංකය නෙමෙයි හෙට පාවිච්චි කරන්නේ. හෙට තියෙන එක නෙමෙයි අනිද්දාට තියෙන්නේ. හැම කට්ටියත් අපේ රටේ ඉන්නවා. කොහොමවත් මේ එක හැඳුනුම්පතකට කොහොමද SIM කාඩ් 1191 එකක් නිකුත් කෙරුණේ කියලා අපිට ප්‍රශ්නාර්ථයක් මතුවලා තියෙනවා. මේ සම්බන්ධයෙන් වැඩි විස්තරත් වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාවක් තිබෙනවා. මේ ආකාරයට ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් පරීක්ෂණයක් ආරම්භ කරලා තියෙනවා කියලායි තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. වාරණ නියෝගයකොත් මේ වෙනකොට අදාළ දුරකථන සමාගමට නිකුත් කර තිබෙනවා කියලා දිනමෙන වාර්තා කරනවා. අපි යමු ඊළඟට සිලෝන් ටුඩේ පත්තරයේ පැත්තට. Parliamentary committee says on national security, the National Hydrographic Bill will generate dollar income. The Sectoral Oversight Committee on National Security recently deliberated on the National Hydrographic Bill, which aims to provide the legal authority for the creation of electronic navigational charts. This initiative is to enable Sri Lanka to obtain income in dollars from ships navigating near its waters. හොඳයි. ඒ අතරේ ඔන්න වංචා කරපු අය, දූෂණ කරපු අය, මිනිමැරුම් කරපු අය දියවන්නාවේ පැත්තේ ඉන්නවා කියලා බොහෝ අයගේ චෝදනාවක් තියෙනවා. ඒ අතරේ හැබැයි මෙන්න මේක පිරිසිදු කිරීමේ, ක්ලීන් අප් කිරීමේ වැඩක් වෙන්න යනවා කියලායි කියන්නේ මව්බිම පත්තරේ වාර්තා කරනවා. වංචා දූෂණ වලට වරදකරුවන් වන මන්ත්‍රීන් නිරපීමේ නීති කියලා තමයි මව්බිම වාර්තා කරන්නේ. බලමු ඇතුළු පිටු පැත්තට ගිහිල්ලා මේ නීතිය කොහොමද එන්නේ කියලා. වංචා දූෂණ වලට සම්බන්ධ වී හැබැයි වරදකරුවන් බවට පත් වෙන්න ඕනේ. වරදකරුවන් වන මන්ත්‍රීවරු මන්ත්‍රී දුහර වලින් ඉවත් කිරීමේ බලය ලැබෙන පරිදි නීති සැකසීම සම්බන්ධයෙන් කැබිනට් මණ්ඩලයේ අවධානය මේ වෙනකොට යොමු වෙලා තියෙනවා. පෙරේදා පැවැත්වුණු කැබිනට් මණ්ඩල රැස්වීමේදී මෙවැනි නීති සැකසීමේ ඇති අවශ්‍යතාවය පිළිබඳව ජනාධිපතිවරයා විසින් කරුණු දක්වා ඇති බවත් වාර්තා වෙනවා. විශේෂයෙන්ම පාර්ලිමේන්තුව තුළ ඇතැම් මන්ත්‍රීවරුන්ගේ ක්‍රියාකලාපය පිළිබඳව දැඩි නීති රීති පද්ධතියක් හඳුන්වා දීමේ ඇති අවශ්‍යතාවයද ජනාධිපතිවරයා මෙහිදී පෙන්වා දීලා තියෙනවා. පරක්කු වෙලා හරි කමක් නැහැ. මේ වගේ නීති රීති පද්ධතියක් ඇති වෙන එක ඉතාමත්ම හොඳයි. අගය කළ යුතු දෙයක්. විශේෂයෙන්ම විනයගරුක මන්ත්‍රීවරු පාර්ලිමේන්තුව මගින් බිහි කළ යුතු බවද මෙහිදී අවධාරණය කර ඇති ජනාධිපතිවරයා සිංගප්පූරුවේද මීට අදාළ නීති රීති දැඩිව ක්‍රියාත්මක වෙනවා කියලා පෙන්වලා දීලා තියෙනවා. ඉතින් මන්ත්‍රීවරයෙකුගේ වැටුප රුපියල් 54,000ක් වැනි මුදලක් වෙනවා. මේ අතරේ ඇතැම් මන්ත්‍රීවරුන්ට වාහන ලබා ගැනීමේ බලපත්‍ර නිකුත් කිරීමත් මෑත කාලයේ සිදු වී නොමැති අතර ඔවුන්ට වරප්‍රසාද හිමිවීමක්ද සිදු නොවූ බව මෙහිදී ජනාධිපතිවරයා සිහිපත් කරා කියලායි කියන්නේ. ඉතින් බලමු නීතිගරුක විනයගරුක ගෞරවනීය ලෙස හැසිරෙන පිරිසක් ඉදිරියේදී වැඩි වශයෙන් පාර්ලිමේන්තුවේ දකින්නට අපිට හැකියාව ලැබෙයිද කියලා ජනාධිපතිවරයාගේ මේ තීරණයත් එක්ක අපි යනවා ද මෝර්නිං පත්තරේ පැත්තට ත්‍රිකුණාමලයේ පැත්තට ගියොත් මොනවද මරේලා අපිට දකින්න පුළුවන් වෙන්නේ? Investors sought for Trinco oil tanks development. A proposal to select a prospective investor for the first phase of the development of 61 fuel storage tanks in the upper tank area of the Shana Bay harbour in Trincomalee was approved at the meeting of Cabinet of Ministers held on Monday, which was the 1st of January. Accordingly, the Cabinet approved the relevant procurement process tabled by the Minister of Power and Energy, that is Kanchana Wijesekara. ත්‍රිකුණාමලයේ තවත් තෙල් ටැංකි 61කට කැබිනට් අනුමැතිය හිමි වෙලා තිබෙනවා. අමාත්‍යවරයාගේ ඉල්ලීමක් තමයි මේ ආකාරයට කැබිනට් මණ්ඩලය මගින් අනුමත කරා කියලා තොරතුරු වාර්තා වෙලා තියෙන්නේ. ත්‍රිකුණාමලයේ තවත් තෙල් ටැංකි 61කට අදාළව. ඒ අතරේ අපිට යන්න පුළුවන් ලංකාදීපයේ පැත්තට මේ අවුරුද්දේ ආර්ථිකයේ විශාල නැක්මක් කියලා ජනාධිපතිවරයා කරපු ප්‍රකාශයක් ලංකාදීප පත්‍රය උපුටා දක්වනවා. බලමු අපි ඇතුල් පිටුවට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර දකින්න පුළුවන්. කවුරුන් දොස් කිව්වත් තීරණ ගත්තේ රට වෙනුවෙන් කියලා එතුමා ප්‍රකාශ කරනවා. මේ අවුරුද්ද ඇතුළත ආර්ථිකයේ විශාල නැග්මක් එනවා. අංජුල මහික වීරරත්නයි මේ වාර්තාව අරන් එන්නේ ලංකාදීපයට. නිවැරදි තීරණ සමග මෙම වසර ඇතුළත ශ්‍රී ලංකාව ශීඝ්‍ර ආර්ථික වර්ධනයක් කරා ගෙන යනවා කියලායි ජනාධිපතිවරයා කියන්නේ. ඒ නව ගමන වෙනුවෙන් වූ අසීරු තීරණ තමා මේ වන විට ගෙන අවසන් බව පැවසූ ජනාධිපතිවරයා දෝෂාරෝපණයට ලක් වූවද තමන් එම තීරණ ගත්තේ රට වෙනුවෙන් කියලා ප්‍රකාශ කරනවා. අවුරුදු ගාණක් තිස්සේ ආපු ක්‍රියාදාමයක බොහෝ අය වගකිව යුතු තැනක ප්‍රතිඵලයක් විදිහට තමයි රට මේ තැනට වැටුනේ. රට රැක ගැනීමට අනෙකුත් දේශපාලකයන්ටද ඇති වගකීම හඳුනාගෙන කටයුතු කිරීමට නව වසරේදී සියලු දෙනා එක්වනු ඇතැයි තමා අපේක්ෂා කරනවා කියලායි ජනාධිපතිවරයා කියන්නේ. ඉතින් අකුරේගොඩ හමුදා මුලස්ථානයේ අර ගුවන් හමුදා මුලස්ථානයේ ඉදි කරන අවස්ථාවේ තමයි ඕපන් කරපු අවස්ථාවේ තමයි එතුමා මේ සම්බන්ධයෙන් අදහස් පළ කරා කියලා මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව තියෙන්නේ. ඒත් එක්කම අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පුවත්පත පැත්තට A level වලට ලෑස්ති ඇති කියලා අපි හිතනවා. පාඩම් කරලා කල් වේලා ඇතුව සෝදානම් වෙලා ඇති කියලා අපි හිතන ඔන්න සියල්ල මේ වෙනකොට ලෑස්ති ආදරණීය දුවේ පුතේ. Well, all set to hold the advanced level exam tomorrow. The Examinations Commissioner General Amit Jayasundara told the Daily News yesterday that all necessary arrangements are all ready to hold the GCE advanced
advanced level examination from tomorrow. He said that even though disaster conditions have been reported in some areas due to prevailing rains, officials have made plans to provide all necessary facilities to the candidates in those areas to sit the exam without any hindrance. He also said that plans have been made to provide transport facilities to the candidates who cannot go to the exam centres due to disaster conditions such as floods and landslides as well. Besides, attention has been drawn to establish convenient examination centres for such candidates if necessary. මරේලා බාධක අභියෝග රසක් මැද්දේ ඉස්සරහට ගියොත් එහෙම හොඳ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් නිසා මේ දරුවොත් විශාල අභියෝග මැද්දේ තමයි විභාගයට සූදානම් වෙන්නේ. ඉතින් හෙටින් ආරම්භ කරන උසස් පෙළ විභාගය දිවයිනේ මධ්‍යස්ථාන 3000කදී පැවැත්වෙනවා කියලා විභාග කොමසාරිස් ජෙනරාල් අමිත් ජයසුන්දර මහත්මයා ප්‍රකාශ කරනවා. ඒ වගේ මේ අධික වර්ෂාවත් මේ විභාග කටයුතු වලට යම්කිසි ආකාරයක බාධාවක් වෙයි. ඊට තියෙන සූදානම සම්බන්ධයෙන්ුත් එතුමා ඊ දවසේදී මාධ්‍ය හමුවේ ප්‍රකාශයක් ලබා දුන්නා. දැන් අපිට සම්බන්ධයෙන් බලන්න පුළුවන්. අපේක්ෂකයින් 3,46,976 දෙනෙක් ඉදිරිපත් වෙලා තිබෙනවා ඉදුම් කරලා තිබෙනවා. විභාග මධ්‍යස්ථාන හැටියට මුළු දිවයිනම ආවරණය වෙන පරිදි විභාග මධ්‍යස්ථාන 3000ක් අපි ස්ථාපනය කරලා තියෙනවා මේ වෙනකොට. සම්බන්ධීකරණ මධ්‍යස්ථාන වලට අවශ්‍ය මුල් දින 6ට අදාළ ප්‍රශ්න පත්‍ර අපි මේ මධ්‍යස්ථාන කරහා යොමු කරලා තිබෙනවා. අවශ්‍ය ප්‍රවේශ පත්‍ර දරුවන්ට ලබා දීලා තියෙනවා. මේ ප්‍රවේශ පත්‍රය පරීක්ෂාවට ලක් කරන්න. තවමත් යම්කිසි කෙනෙක් ඒ සංශෝධන සිදු කරගෙන නැත්නම් ඒ විභාග මධ්‍යස්ථානයේදී ඔබට ඒ සංශෝධන කරගන්නට අවශ්‍ය නම් විශේෂයෙන්ම මේ පිළිබඳ ශාලාධිපතිවරයා මුණ ගැසී ඒ පිළිබඳ සාකච්ඡා කරන්න. ඒකම මේ ප්‍රවේශ පත්‍රය පිටුපස ඒ අස්සන සහතික කර ගැනීම අවශ්‍ය වෙනවා. මේ අපේක්ෂකයන්ට පහසු වෙන්න අපි ප්‍රවේශ පත්‍රයේම මේ කාලසටහන දක්වලා තිබෙනවා. ඒ නිසා මම හිතනවා කිසිම වෙනත් අපි තොරතුරකට යන්නට අවශ්‍ය නැහැ. යම් යම් ආපදා තත්ත්වයන් පිළිබඳ වාර්තා වෙනවා. අපිට ඒ තත්ත්වයන් හේතු කොටගෙන මේ වෙනකොට අපි යම් තීරණ අරගෙන තිබෙනවා. ඒ මාර්ග අවහිරතා ඇති වෙලා තිබෙනවා නම් අපි වහාම ක්‍රියාත්මක වෙනවා. මේ දරුවන්ට වඩාත්ම පහසු ඒ තමන්ගේ විභාග මධ්‍යස්ථානට යන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා නම් ඔබට ඒ අදාළ විභාග මධ්‍යස්ථාන ස්ථාපනය කරලා හෝ එහෙම නැත්නම් දැනටමත් ස්ථාපනය කරලා තියෙන වෙනත් විභාග මධ්‍යස්ථානට ඔබ යොමු කිරීමට අවශ්‍ය වෙන පියවර ගන්නවා. ඒ වගේම අපි ඔබට ආරාධනා කරනවා අද 7 වෙනි පැය වැඩසටහන බලන්න පත්තරෙන් එහා වැඩසටහනේ අනතුරුව එතුමා තමයි සහභාගී වෙන්නේ. වැඩ විස්තර ඔබට දැන කියා ගන්නට හැකියාව තියෙනවා. ඒත් එක්ක මේ අපි කියන්නේ පාතාලය කියලා නමක් විදිහටනේ. හැබැයි ඔන්න මේ යුක්තිය මෙහෙයුමට බයෙන් ඇත්තටම පාතාලයේ ඇතුලේ හැංගිච්ච පාතාලයක් ගැන තොරතුරු තියෙනවා. අපි ඒ ගැනත් ඔබට කියන්නම්. ඊට කලින් අපි සූදානම් වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. 2023 වසරේ ශ්‍රී ලාංකේය බැංකුව ලෙස ලංකා බැංකුව සම්මානයට ඔබේ ටිකට් පත් අදම මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයිය. NIBM Powering Great Minds. දවස් 7යි ටිකට් 7යි VIP තෑගි තමයි. ලොතරැයි අතර වැදගත් ලකි 7 VIP සමගින් කෝටි දෙකක් වෙලා, ලක්ෂ 10 ලක්ෂ 25ක් වෙලා, ලක්ෂ 2,50,000ක් වෙලා, 2000 තෑග 4,000ක් වෙලා. ලකි 7 VIP ලයිෆ් එකට VIP chance එකක්. නව වසරක් කියන්නේ නැවුම් අදහස්, නැවුම් බලාපොරොත්තු සහිත ආරම්භයක්. ඒ අදහස්, ඒ බලාපොරොත්තු එක්ක 100%ක් මුළු රටම බලකන් වෙන සුබ ලකුණ. ඩෙස්ටමෝල්ට් ෆස්ට් කප් සමගින් නව වසර ආරම්භන්න. සුබ නව වසරක්. නව වසරේ 100%ක් රටම බලකන් වන සුබ ලකුණ. නෙස්ටමෝල්ට් ෆස්ට් කප් from Nestle. रन कटिया अपने वसी रन के कोली सुसानी हितट पर ने हिट दवसी अनागते सुसुर के අපි නොහිටියත් දරුවන්ගේ සුරක්ෂිත අනාගතයට ඉතුරු කරන්නයි සුව රැක ගන්නයි BUC රන් කකුළු ස්මාර්ට් ළමා ගිණුම. මගේ ශූරයාගේ පෝෂණය කොහෙත්ම කැප කරන්න බැරි නිසා මම නම් විශ්වාසයෙන් තෝරගන්නේ නෙස්ලේ මයිලෝ ජයග්‍රාහී පෝෂණ එකතුව. රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්.
සුබ නව වසරක්. නව වසරේ 100%ක් රටම බලකන් වන සුබ ලකුණ. Nestamol First Cup from Nestle. දැන් කරදර ඔක්කොම විසඳන්න හොඳම විසඳුම NLB හඳහන තමයි. ලග්න 12ටම සුබඵල උදා කර ලක්ෂ 25 සුප්‍රත්‍යාගය ලක්ෂ 30 ලක්ෂ 5 ප්‍රථම ත්‍යාගය ලක්ෂ 10යි අංක 3ක ලග්නයට දැන් රුපියල් 25000ක් බලවත් වූ NLB හඳහන. සුබ නව වසරක්. නව වසරේ 100%ක් රටම බලකන් වන සුබ ලකුණ. Nestamol First Cup from Nestle. කෝටියටේ ධනනිධානය නොතරය දසලක්ෂය ප්‍රථමත්‍යාගය 20 ලක්ෂය වෙලා රුපියල් ලක්ෂය 3000 100 60 20 තෑගි ඩබල් වෙලා දැන් විශේෂ ඉංග්‍රීසි අක්ෂරය ගැලපීමෙනුත් තෑගි ඒ විතරක්ද ඩබල් chance දිනුම දීමෙන් ලක්ෂයේ තෑගි රැසක් ජාතියේ මහදන සම්පත ජාති පුතුරේ මණ්ඩලය කචු රස මුසුවක් විශිෂ්ටතම අයිස්ක්‍රීම් පාරාදීසය මැජික් ඩබල් පර්ෆියුම් ලොක් සමග try කරන්න best ever sunlight rose. එලි වැටි සිනහවෙන් සිනහමවේ යන්නන මග සර පැසනිවේ ඒ මුතු සිනාසේනා සිවුදිගින් රැවුනගේ මුතු දසන් රැඳි හද හසින් පැනි සිනාබෝවේවා එවන් සිනහා මතින් සිරක සිනහවෙන් සිනාවකට බෝවෙන්නේ උතුම් සිනාවන් සිග්නල් සුරක්ෂිත කරන්නේ එවන් උතුම් සිනාවන් අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගයි ඔබ එකතු වෙන යලිතවතාවක් සබාදාම හරි ලස්සනයි. සමහර අයට පීනන්න පුළුවන්. සමහර අයට පියාඹන්න පුළුවන්. සමහර අයට පැන පැන යන්න පුළුවන්. සමහර අයට ගොඩාක් හයියෙන් දුවන්න පුළුවන්. සමහර කට්ටිය බොහොම හිමින් ඇවිදින්න. ඒ නිසාම තමයි සබාදාම ගොඩාක් ලස්සන වෙලා තියෙන්නේ. දරුවන්ගේ හැකියාවනුත් අන්න ඒ වගේ. ඉතින් අධ්‍යාපන ක්‍රමයක් ඇතුලේ ඒ හැම කෙනෙක්ම ආවරණය විදිහේ සිස්ටම් එකක් තියෙන්න ඕනේ. අපි යනවා ශිෂ්‍යත්වය කියන්නේ තවත් එක සම්දිස්ථානයක් දරුවන්ගේ ශිෂ්‍යත්වය ටිකක් ලේසි කරන්න යනවා කියලා තමයි අධ්‍යාපන අමාත්‍යවරයා කියන්නේ. බලමු අපි ඩෙලි නිවුස් පත්තරේ පැත්තට ගිහලා මරලා. That's right. Simplified grade 5 school exam this year. Education Minister Dr. Susila Premajanta said that it is planned to simplify the grade 5 scholarship examination in the future since it is a great mental and physical burden to the students. Minister Premajanta said that in future the evaluation of students will not be limited only to examinations. He emphasized that several major changes are to be made in the existing education system from the coming year, and it is expected to make the grade 5 exam simpler than the current exam. The Education Minister said that priority will be given to more students' literacy and numeracy skills as well. සුසිල් ප්‍රේමජයන්ත අමාත්‍යවරයා ප්‍රකාශ කරනවා ඉදිරියේදී මේ අධ්‍යාපන ක්‍රමවේදෙත් යම් යම් වෙනස්කම් ඇති කරන්නට තීන්දුව ගන්නවා කියලා බලාපොරොත්තු වෙනවා. අර කන්දක් වගේ පොත් කන්දක් අරගෙන ගිහිල්ලා හිමාලය වගේ පොත් කන්දක් අරන් ගිහිල්ලා ලබන අධ්‍යාපනයේ වෙනුවට වඩාත් ප්‍රායෝගික ක්‍රමවේදයක් අපේ දරුවන්ගේ හිතවලට අරන් යන්න පුළුවන් නම් රොබෝවරුන් වගේ දරුවන් නෙමේ සමාජය ගැන සවිඥාණයෙන් යුතුව බලන්න පුළුවන් දරුවන් පිරිසක් අපිට ගොඩනගා ගන්න හැකි. විශේෂයෙන්ම සාහිත්‍ය වගේ විෂයන් වලට වැඩි අවධානයක් යොමු කරලා සාහිත්‍ය කන්නද කියලා අහන්නේ නැතුව ඒ දරුවන්ගේ හිත ටික හදන වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙනවා නම් රට ඇතුලේ මම හිතන්නේ වඩාත් වැදගත් වේවි. සංවේදී මිනිස්සු ටිකක් ගහක් කොලක් රස විඳින්න පුළුවන්, කවියක් රස විඳින්න පුළුවන් මිනිස්සු ටිකක් බිහි කරගන්න අපිට හැකියාව ලැබේ. සංවේදී මිනිස්සු පාලකයන් බවට පත් වුණාම, බලධාරීන් බවට පත් වුණාම, නිලධාරීන් බවට පත් වුණාම රට තවත් ලස්සන වෙනවා. තවත් අහිංසකයෙකුගේ හේනයක් ගැන තමයි මේ කියන්න යන්නේ. අසංවේදී නොවි සංවේදී වෙන්න කියලා බලධාරීන් අපි අහිංසක එල්ලීමක් කරනවා. මේ කියන්න යන්නේ නෙත්නි අහිංසාගේ අහිංසක හීනය ගැන.
නෙත්මිගේ ක්‍රොයේෂියා ගමන නොපෙනෙන මානේ නොගියොත් ඔලිම්පික් යාමකුත් නොමැති තරම්. අපි මේ සිහිපත් කරන්නේ මේ කතා කරන්නේ අහිංසක නෙත්මිගේ සිහිනය විතරක් නෙමෙයි. මේක අපේ රටේම හීනයක්. අපේ රටේම අහිංසක හීනයක්. ඒ නිසා මේ හීනය කඩාකප්පල් කරන්න එපා කියලා අදාළ බලධාරීන්ගෙන් අපි අහිංසක එල්ලීමක් මේ කරන්නේ. තර්ජනයක් නෙමෙයි. ශ්‍රී ලංකාවට මල්ලෝපර ඉසව්වෙන් දිනා දුන් පළමු ජාත්‍යන්තර පදක්කමේ හිමිකාරිය මෙන්ම පොදුරාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩාවලකදී පදක්කමක් දිනූ ලාභාන්විතම ශ්‍රී ලාංකිකයාද වන නෙත්මි අහිංසාගේ ඔලිම්පික් සිහිනයට ක්‍රීඩා බලධාරීන්ගේ බලපොරයෙන් බාධා එල්ලවීම තිබෙනවා කියලා අරුණ පුවත්පතට වාර්තා වෙනවා කියලා තොරතුරු කියන මේක ඇත්ත නැත්ත අපි හරියටම දන්නේ නැහැ. අරුණ වාර්තා කරනවා. හැබැයි මෙහෙම දෙයක් වෙලා තියෙනවා නම් අපි ඉල්ලීමක් කරනවා කරුණා කරලා මේ දේවල් අතහැරලා මේ අහිංසක දරුවාගේ සිහිනය රටේ හීනය වෙනුවෙන් එකතු වෙන්න කියලා. ඉතින් මෙන්න මෙහෙමයි වාර්තා කරන්නේ. මේ වන විට ලෝක ශ්‍රේණිගත කිරීම වල 36 වන ස්ථානයේ පසුවන නෙත්මිට ඔලිම්පික් තරඟාවලියට සුදුසුකම් ලබා ගැනීමට නම් ශ්‍රේණිගත කිරීම වල පළමු ස්ථාන 16 අතරට පැමිණීම හෝ වැඩි තරඟකාරීත්වයක් සහිත ආසියානු හෝ ලෝක සුදුසුකම් ලැබීමේ තරඟාවලියක් ජයග්‍රහණය කිරීම අනිවාර්යයි. ඉතින් ශ්‍රේණිගත කිරීම අනුව ඔලිම්පික් වලට සුදුසුකම් ලබා ගැනීමට නම් මේ වසරේදී පැවැත්වෙන ශ්‍රේණිගත කිරීම තරඟාවලි දෙක සඳහා සහභාගී වීම අතිශයින්ම වැදගත් මේ දරුවට. මෙවන් වටපිටාවක මේ මාසයේ 13 වෙනිදා සිට ක්‍රොයේෂියාවේ තරඟ ආරම්භන ශ්‍රේණිගත කිරීම තරගාවලි සඳහා නෙත්මිගේ සහභාගීත්වය බලධාරීන්ගේ නොසැලකිල්ල හේතුවෙන් අහිමි වීමේ වැඩි ඉඩක් පවතිනවා කියලා කිව්වේ. වාර්තා වෙන්නේ වීසා කේස් එකකුත් තියෙනවා කියලා තමයි අපිට වාර්තා වුණේ. කොහොම වුණත් සමහර මිනිස්සුන්ට සමහර දේවල් අපේ රටේ මතක හිටින්නේ පොඩි කාලයක්. නෙත්මි අපිට දුන්නු අභිමානය අපිට කවදාවත් අමතක කරන්න බෑ. ඒ නිසා ඉදිරියේදී ඉතාමත්ම ඉක්මනින් මේකට වගකිව යුතු පිරිස සම්බන්ධ කරගන්න අදහස් ලබා ගන්නත් අපි බලාපොරොත්තු වෙනවා. මොකද අජාතික මාධ්‍යයක් විදිහට අපේ වගකීමක් තියෙනවා මේ වගේ අවස්ථාවක බැඳිහත් වෙන එක. නෙත්මිගේ ඔලිම්පික් සිහිනයට බලපොරෙන් අපල කියලයි තවදුරටත් තොරතුරු කරුණු කාරණා වාර්තා කරලා තියෙන්නේ. ඉතින් එහෙම අහිමි නොවි මේ දරුවාගේ ඔලිම්පික් සිහිනයට යන්නට අවශ්‍ය කරන වටපිටාව සකස් කරලා දෙන්න කියලා අපි බලධාරීන් ඉල්ලීමක් කරනවා. එහෙම නැතුව මේ දරුවා මහන්සිලා කැප වෙලා මේ දරුවා විසින්ම ගිහිල්ලා දිනලාවට පස්සේ රතු පළස් තියා මොනවා දැම්මත් වැඩක් නැහැ කියලා තමයි රටේ ජනතාව විදිහට අපිට කියන්න පුළුවන්කම තියෙන්නේ. අපි ඊළඟට යනවා. තවත් තොරතුරක් බලන්න මව්බිම් පත්තරේ පැත්තට අර මං කිව්වා යුක්තිය මෙහෙයුමට බයෙන් මරියලා ඔන්න පතුලක සැඟවෙච්ච කෙනෙක් ගැන පතුලක සැඟවිච්ච කෙනෙක් ගැන බලමු අපි වැඩි විස්තර. මේ යුක්තියට මෙහෙයුමට බයෙන් තමයි මෙයා මේ ආකාරයට හැංගිලා තියෙන්නේ. යුක්තියට බියෙන් ලග්ගල පතලක සැඟව සිටි කුඩ්ඩන් දෙදෙනෙකු අල්ලයි. එක්කෙනෙක් නෙමෙයි දෙන්නෙක් ඉන්නවා. පැය 24ක් තුල 822 දෙනෙකු අත්අඩංගුවට කියලා තොරතුරු වාර්තා වුණා යුක්තිය මෙහෙයුමත් එක්ක 60 දෙනෙක් රඳවා තබා ගන්නට පියවර අරන් තියෙනවා. ඉතින් යුක්තිය මෙහෙයුමට බියේ පලාවිත් ප්‍රබල දේශපාලඥයෙකුට අයත් ලග්ගල වලස් ආරු රක්ෂිතයේ පිහිටි මැණික් පතල් වාඩියක සැඟව සිටි මත්ජාවාරමට සම්බන්ධ පුද්ගලයන් දෙදෙනෙකු මාතලේ විශේෂ පොලිස් කණ්ඩායමක් විසින් මේ ආකාරයෙන් අත්අඩංගුවට අරන් තියෙනවා. කාගේ වත්තේ වුණත් කොහොම වුණත් කාගේ හවුහරණ ලැබුණත් ඒ අයව අත්අඩංගුවට ගැනීම මෙහෙයුම නවත්තන්න එපා කියලා තමයි රටේ ජනතාව ඉල්ලන්නේ. ඒ අතරේ අපිට යන්න පුළුවන් තවත් තොරතුරක් බලන්න ඩේලි මිරර් පත්‍රයේ පැත්තට. The United States National Nuclear Security Administration and the Sri Lankan Navy are set to sign a memorandum of understanding aimed at preventing the illicit trafficking of nuclear and other radioactive materials. The Cabinet of Ministers have given their nod to the proposal for this agreement, which is navigated through various regulatory bodies in Sri Lanka. The Sri Lanka Atomic Energy Regulatory Council, the Sri Lanka Atomic Energy Board, the Ministry of Foreign Affairs and the Department of National Planning have thoroughly examined the draft, and furthermore the Attorney General has given the necessary clearance endorsing the legal aspects of the agreement. හොඳයි නැෂ්ටික සහ විකිරණශීලී ද්‍රව්‍ය ජාවාරම් මැඩලන්න ඔන්න ඇමරිකාවත් එක්ක ශ්‍රී ලංකාව යම්කිසි ආකාරයක අවබෝධතා ගිවිසුමකට එළඹීමේ සූදානම් පිළිබඳවයි මරියලා තොරතුරු වාර්තා කළේ. මේ දේවල් මැඩපැවැත්වීම ඉතාමත්ම අත්‍යවශ්‍ය කාරණයක් නිසා සහ අන්තරායකර දෙයක් මේක. දෙවෙනි පත්‍රයේ මේ අතරේ වාර්තා කරනවා දැන් කුඩු විකුණන එක පැත්තක තියලා ඒත් එක්කම වැඩ දෙකක් කරලා තියෙනවා. කුඩු විකුණන වගේම ඒවෙන් හම්බ කරපු සල්ලි ආගමික ස්ථානවලටත් මරියලා ඔන්න දෙන කට්ටියක් ගැන තොරතුරු අනාවරණ වෙලා තියෙනවා. දෙවියන්ගේ ආරක්ෂාව ලබා ගන්න අහිංසක බලාපොරොත්තුවක් මේගොල්ලන්ගේ හිත ඇතුලේ ඇති. හැබැයි ඒක කවදාවත් ඉෂ්ට වෙන එකක් නෑ. ඩුබායිහි සැඟව සිටිමින් කුඩු සල්ලි ආගමික ස්ථානවලටත් විසි කරලා බුද්ධ්‍යංශ හෙළි කරගනී. මොන දේවල් වලට විසි කරත් Tamanගේ හෘද සාක්ෂියට අවසානයේ උත්තර දෙන්න සිද්ධ වෙන්නේ අපිටමයි. බුද්ධ්‍යංශ තමයි මේ සම්බන්ධයෙන් හෙළි කරගෙන තියෙන්නේ. හේමන්ත රන්දුණු වාර්තාව අරන් එනවා. ඩුබායි රාජ්‍යයේ සැඟව
සිටින ප්‍රධානම පෙළේ මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවෙකු මෙරට ආගමික ස්ථාන රැසක් ඉදිකිරීම වෙනුවෙන් රුපියල් කෝටි ගාණින් මුදල් වැය කර තිබෙන බවට තොරතුරු බුද්ධි අංශ මගින් අනාවරණය කරගෙන තිබෙනවා කියලායි විස්තරات සමගින් වාර්තා වෙන්නේ. මෙම මුස්ලිම් ජාතික මද්ද්‍රව්‍ය ජාවාරම් කරුට අයත් ව්‍යාපාරික ස්ථාන කිහිපයක්ද මේ වන විට පොලිසිය සොයාගෙන ඇති අතර ඒවා රජයට පවරා ගැනීමේ කටයුතු ක්‍රියාත්මක කර තිබෙනවා. එයා සිංහල දෙමළද මුස්ලිම්ද කියන එක නෙමෙයි. ඔවුන්ගේ ආකල්පවල ප්‍රශ්නයක් මෙතන තියෙන්නේ. ඩුබායි රාජ්‍යයේ සංගව සිටින මේ මද්ද්‍රව්‍ය ජාවාරම් කරු මෙරට වෙත මහා පරිමාණයෙන් හෙරෝයින් එවනවා කියලා තමයි පොලිසිය තොරතුරු අනාවරණ කරගෙන තියෙන්නේ. ඉතින් අපේ රටේ අනාගත පරම්පරාව මේ වගේ ජාවාරම් කරුවන්ගෙන ආරක්ෂා කර ගැනීම ඉතාමත් වැදගත්. නැත්නම් පාසලේ දොරකොඩට මද්ද්‍රව්‍ය ටික කනකම් අපි දන්නේ නැහැ. මේ අතරේ අපිට යන්න පුළුවන් තවත් ප්‍රවෘත්තියක් බලන්න අපි තෝරගන්නවා Daily News පුවත්පත. Ministry earmarks 110 million rupees for the National Eye Hospital's modernisation project in order to further strengthen the patient treatment services provided by the Colombo National Eye Hospital. People from home and abroad have given various donations and grants, including medical equipment, contact lenses and medicines. Accordingly, Health Secretary Consultant Dr. Paththaren Eha accepted the donation of medical equipment worth about 70 million rupees and 5,000 contact lenses worth 30 million rupees received as grants and donations to the eye hospital yesterday. වඩාත් ගුණාත්මක වඩාත් හිතකර සේවාවක් ජනතාවට ලබා දීමේ අරමුණෙන් මේ අක්ෂිරෝහලේ වෙනස්කම් රසක් කරන්න බලාපොරොත්තු වෙන රුපියල් මිලියන 110ක මුදලක් මේ වෙනුවෙන් වෙන් කර තිබෙනවා කියලයි තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව ලැබුණේ. මේ අතරේ අනතුරු වලින් වසරකට 12000කට වැඩි පිරිසකට Tamanගේ ජීවිත හිමි වෙනවා. විවිධාකාර කට්ටියගේ වැරදි මෙතන තියෙනවා. සමහර වෙලාවට බීමත්ව රේදාවණය කරන රේදුරෝ, ඒ වගේම ෆෝන් එක කණේ ගහගෙන පාරේ යන මිනිස්සු, හරියට වාහනේ පැද ගන්න බැරුව වාහනේ පාරට දාන කට්ටිය, කිසිම හැවිල්ලක් බැරිල්ලක් නැතුව වෙනත් ප්‍රශ්නවල ඔලුව තියාගෙන වාහනේ පදවගෙන යන කට්ටිය, මේ ආදී බොහෝ පිරිසක් අනිවාර්යයෙන්ම මේකට වග කියන්න ඕනේ. වසරකට අපිට අහිමි වෙන ජීවිත සංඛ්‍යාව එසේ මෙසේ ගණක් නෙමේ 12000ක්. ඒ කියන්නේ පවුල් 12000ක ඇස් වලට කඳුළු වෙනවා කියලා තමයි තවත් පැත්තකින් අපිට කියන්න පුළුවන්කම ලැබෙන්නේ. අවුරුද්දක් ඇතුළත මේ විදිහට විවිධාකාරයේ අනුතුරු නිසා නොසලකිල්ල ප්‍රධානම කාරණයක්. ඒ නිසා සැලකිල්ලෙන් ජීවත් වෙමු අපි හැමෝම. අපි තෝරගමු ඊළඟට The Morning පුවත්පත. Inflation is to be maintained at 5%. The inflation is to be maintained at this rate this year, as it is one of the pivotal roles of the central bank, said Central Bank Governor Dr. Nandalal Veerasinghe. He said it would eventually gain the business investor confidence amidst regulations that are gradually relaxing. අසීරු තත්ත්වයෙන් මිදලා රට යහපත් ආර්ථික ගමනක් ආරම්භ කරලා තියෙනවා කියලා සංඛ්‍යා ලේඛන වලින් තහවුරු වී ඇති බව මහා බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහත්මයා කියනවා. ඉතින් ජනාධිපති මාධ්‍යාංශය සමග පැවැත්වුණු සාකච්ඡාවකදී එතුමා මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. ඒ වගේම සියලු දෙනා එක්ව නිසියාකාරයෙන් බදු ගෙවීම කළොත් මේ ප්‍රශ්නය නිමා කරගන්න පුළුවන් කියලායි මුදල් අමාත්‍යාංශ ලේකම් මහින්ද සිරිවර්ධන මහත්මයා මේ සාකච්ඡාවේදී ප්‍රකාශ කළේ. ඉතින් ඒ වගේම බදු අය කරගත යුතු අයකින් අය කර ගැනීමත් ඉතාමත්ම වැදගත් කියලා මතක් කරමින් අපි යමු තොරතුරු බලන්න. තාවකට වැඩි වෙච්ච උද්දමන ආහාර උද්දමන 95%කට ගියපු උද්දමනය සැප්තැම්බර් මාස වෙනකොට ඒක 101 මට්ටමට සාමාන්‍ය උද්දමනය ආහාර උද්දමනය ඍණ මට්ටමකට ගෙනල්ලා දැන් 104 වගේ මට්ටමකට ස්ථාවර වෙලා තියෙනවා. 2023 වර්ෂයේ අවසාන වෙනකොට ඊට කලින් වර්ෂයේ තිබිච්ච බිලියන 1.9ක් US ඩොලර් බිලියන 1897යි තිබුණේ. ඒක මේ වසර අවසාන වෙනකොට දැන් අවසාන මට්ටමේ අපි දත්තේ දැන් දන්නවා බිලියන 4.3 මට්ටමකට වැටලා තියෙනවා. 2023 වර්ෂයේ රුපියලේ අගය 12%කින් ඒ අප්‍රමාණ වෙච්ච මට්ටමේ ඉඳලා අධි ප්‍රමාණය වෙලා තියෙන පසුගිය වසර ඇතුළත. එහෙම වෙලා තිබෙද්දිත් මහ බැංකුවට හැකි වුණා සංචිත ගොඩනංවා ගැනීමට විශේෂයෙන් වෙළඳපොළ තුලින් පමණක් විදේශාන්ත මිලගෙන තියෙනවා ගිය වසර තුල බිලියන 1.9ක්. ඒ අනුව අපි බලාපොරොත්තු වෙන්නේ 2024 වර්ෂයත් ඒ ආකාරයටම ගියාම 24 වර්ෂයේ ඊටත් වඩා හොඳ මුල් වර්ෂය ගත්තාම අපි බලාපොරොත්තු වෙනවා 3% වගේ ආර්ථික වර්ධනයක් ඇති කරන්න පුළුවන් එක. ඒකෙන් තමයි රට ජනතාවගේ ජීවන තත්ත්වය ඉහළ යන්නේ, ආදායම් මාර්ගය ඉහළ යන්නේ, දුප්පත්කම යම් සීමාවකට අඩු කරන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම උද්දමනය මහ බැංකුවේ ප්‍රධාන වගකීම 5% මට්ටමකට ලබන වර්ෂය තුල තියාගන්න පුළුවන් කියලා බලාපොරොත්තු වෙනවා. බංක බදු වැඩි වුණා කියලා. ඒ බදු වැඩි වුණ ඇත්තට මේක ඇත්ත. බදු වැඩිවීම සමහරව දරා ගන්න අමාරුයි. දරා ගන්න අමාරු වෙන හේතුව මොකද මේ වෙනකන් අපි එක්තරා වියදම් මට්ටමකට ආදායම් මට්ටමකට හුරු වෙලා හිටියා. ඒක බදු වැඩි වෙනකොට ඒ බලපෑමක් අනිවාර්යෙන් යායට එනවා. දැන් මට ඒක උදාහරණයක් තමයි දැන් මේ විශේෂයෙන් මේ අවුරුද්දේ පළවෙනි පඩි අරගෙන මගේ පුතා මට කියපු දෙයක්.
මේ බදු වැඩිවීමත් එක්ක එයා මට ඇවිල්ලා කිව්වා මේ තාත්තේ මගේ ලොකු ටැක්ස් එකක් කැපිලා තියෙනවා කියලා. එයා කලින් ටැක්ස් ගෙවපු කෙනෙක් නෙවෙයි. ඊපස්සේ මම පුතාට කිව්වා පුතේ එයා එහෙම මගෙන් මෙච්චර ටැක්ස් ගන්න මම මොකද කරපු වරද කියලා මම අහුවා. මම කිව්වා පුතේ ඒක මට තේරෙනවා වගේ ප්‍රශ්නේ. හැබැයි රටේ ප්‍රශ්නයක් තියෙනවා. රටේ ලොකු ආර්ථික අර්බුදයක ඉන්නේ. එතකොට ඒ ආර්ථික අර්බුදෙන් ගොඩ ගන්න අපි හැමෝටම යුතුයකමක් තියෙනවා. මේක මොකද අපේ රට. ඒ නිසා මේ ඔයා දක්වන දායකත්වය මේ ඔයාගේ කොටස. මමත් බදු ගෙවනවා. මේ ඔයාගේ කොටස. අපි ඔක්කොම එකතු වෙලා මේ බදු ටික ගෙවමු. ගෙවලා කොහේ හරි අවුරුද්දක් දෙකක් තුනක් යනකොට හැමෝම බදු ගෙවන්න ගත්තට පස්සේ හැමෝම බදු දැල්ට ආවට පස්සේ එතකොට මේ ඔයාගේ බදු බර අඩු කරගන්න පුළුවන් නිසා. තාත්තගෙන් පුතාට පුතාගෙන් මුණුපුරාට ලොකු බද්දක් ගෙවන්න බැරි වෙන තැනට රටපත් කරගමු. අපි කෙටි විරාමයකට ගිහිල්ලා එන්න කොහොම ඉන්න. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. 2023 වසරේ ශ්‍රී ලාංකේය බැංකුව ලෙස ලංකා බැංකුව සම්මානයට ඔබේ ටිකට් පත් අදම මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයිය. NIBM Powering Great Minds. සියයට 100ක් රටම බලගන්වන සුබ ලකුණ නෙස්ටමෝල් ෆස්ට් කප් සමගින් උදා වුණ නව වසර ඔබේ සියලුම බලාපොරොත්තු ඉෂ්ට වන ඔබ බලගැන්වෙන නව වසරක් වේවා. සුබ නව වසරක්. නව වසරේ 100%ක් රටම බලගන්වන සුබ ලකුණ නෙස්ටමෝල් ෆස්ට් කප් from Nestle. ලොතරැයි ලොව රජ කිරුළ මහජන සම්පත අලුත් ටිකට් පතෙන් දැන් සුපිරි තෑග්ග දෙගුණ වෙලා රුපියල් කෝටි 2ක්, රුපියල් ලක්ෂ 20 පළමු තෑග්ග රුපියල් ලක්ෂ 25ක්, රුපියල් දසදහසේ තෑග්ග 10 ගුණයකින් වැඩි වෙලා රුපියල් ලක්ෂයක්, අවසාන අංක 4ට රුපියල් 15000ක්, පළමු අංකයටත් තෑග්ගක්. ජාතික ලොතරැයි මණ්ඩලයෙන්. ලෝක ප්‍රසිද්ධ බ්‍රිතාන්‍යයේ ද බැංක සංග්‍රාව මගින් 2023 වසරේ ශ්‍රී ලාංකේය බැංකුව ලෙස ලංකා බැංකුව සම්මානයට අප හා රැඳුණු ඔබට අපගේ ප්‍රණාමය. සුබ නව වසරක්. නව වසරේ 100%ක් රටම බලගන්වන සුබ ලකුණ නෙස්ටමෝල් ෆස්ට් කප් from Nestle. තෑගි වැඩිම තමයි. දැන් ගොවිසත ලොතරැයියේ ලක්ෂ 10 තෑග්ග ලක්ෂ 20ක් වෙලා, ලක්ෂයේ තෑග්ග 2,50,000ක් වෙලා, 2000 තෑග්ග 5000ක් වෙලා, අනෙක් තෑගි ඩබල් වෙලා. ලක්ෂපති ඩබල් chance අංකය ගලපා ලක්ෂයේ තෑගි 30ක්ම ජීවිතේ දිනන්න ගොවිසතම ගන්න. 40 හරි නෝටිලු. දැනේ 40 දී මැචුව වෙනවලු. ස්මාර්ට් වෙනවලු. ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි? මෙගා පවර් තෑගි දැන් ඩබල් වෙලා. සුපිරි තෑගි 3ක්, ප්‍රථම තෑගිය ලක්ෂ 20ක්, ලක්ෂ 2 තෑගි සමග සුපිරි අංකයට තෑග්ග. මෙගා පවර්. සුබ නව වසරක්. නව වසරේ 100%ක් රටම බලගන්වන සුබ ලකුණ නෙස්ටමෝල් ෆස්ට් කප් from Nestle. මම දැන් මැරෙනවා නම් ඒකටත් කැමති. මං කියන්නේ අපි දැන් මේක නවත්තන්න ඕනේ. අපි දැන් මේ එළවෙන අරගලේ නවත්තලා අපේ රට ගොඩ ගන්න අරගලයට එකතු වෙන්න ඕනේ. මට මේක තේරෙන්නේ නැහැ මිනිස්සු අඳුරගන්න තේරෙන්නේ නැහැ. වුණ කෙනෙක්ව ටක් ගාලා විශ්වාස කරනවා. වයි නැපෙත් තේරෙන්නේ. මම හරියටම සිස්ටම් චේන්ජ් කරන්නද කියලා දෙන්න. කෝටියටේ ධනනිධානය ලොතරැයිය දසලක්ෂය ප්‍රථම ත්‍යාගය 20 ලක්ෂය වෙලා රුපියල් ලක්ෂය 3000 100 20 තෑගි ඩබල් වෙලා දැන් විශේෂ ඉංග්‍රීසි අක්ෂරය ගැලපීමනුත් තෑගි ඒ විතරක්ද ඩබල් chance දිනුම දීමෙන් ලක්ෂයේ තෑගි රැසක් ජාතියේ මහදන සම්පත ජාතික ලොතරැයි මණ්ඩලය දවස් 7යි ටිකට් 7යි VIP තෑගි තමයි ලොතරැයි අතර වැදගත් ලකි 7 VIP සමගින් කෝටි 2ක් වෙලා ලක්ෂ 10 ලක්ෂ 25ක් වෙලා ලක්ෂ 2,50,000ක් වෙලා 2000 තෑග 4,000ක් වෙලා ලකි 7 VIP ලයිෆ් එකට VIP chance එකක්.
අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගයි ඔබ යලිත් වතාවක් එකතු වෙන්නේ. බලමු ලංගම පැත්තෙන් මොන වගේ ආදායමක් ලැබිලා තිබෙනවද කියලා. ඊට අදාළව වැඩි විස්තර වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාවක් තිබෙනවා. ඉතින් බොහෝ අවස්ථාවල අදහස් පළපුණා මේ ලංගම සම්බන්ධයෙන්. ලංගම ආදායමෙන් කෝටි 14ක් භාණ්ඩාගාරයට කෝටි 64ක හිඟවැටුපත් ගෙවන්න පුළුවන්කම ලැබුණා කියලයි සුභාෂිනී සේනානායක වාර්තාවක් අරගෙන එන්නේ. ඇතුල් පිට පැත්තේ සම්බන්ධයෙන් වැඩි විස්තර වාර්තා කර තිබෙන ආකාරය දකින්න පුළුවන්. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ 2023 වසර තුල උපයාගත් ආදායමෙන් රුපියල් මිලියන 145ක මුදලක් මහා භාණ්ඩාගාරයට ලබා දීමට පියවර ගත්තා කියලා ලංගම සභාපතිවරයා ලලිත් දල්විස් මහත්මයා ප්‍රකාශ කරන්නේ. 2022ට සාපේක්ෂව 2023 වසරේ ලංගම ආදායමේ විශාල වැඩිවීමක් පෙන්වුම් කරනවා කියලත් එතුමා ප්‍රකාශ කළා තියෙනවා. මේ වැඩිවීමත් එක්ක ජනතාවට වඩාත් ගුණාත්මක සේවයකුත් ලබා දෙනවා නම් හොඳයි. ඒ අතරේ අපිට මිලකට යන්න පුළුවන් කමක් තියෙන තවත් ප්‍රවෘත්තියක් බලන්න. අපි තෝරගන්නවා ඩේලි මෝර්නිං පත්තරේ නවසීලන්තේ ලැබිච්ච තෑග්ගක් තියෙනවා නේද? Well, Sri Lanka is to establish a high commission in New Zealand, Wellington. At present, Sri Lanka has a consulate in the city of in the country of New Zealand. The Sri Lankan government has decided to establish a high commission in New Zealand in a bid to further bolster bilateral relations between the two countries. ඔව් කියන්නේ අපේ නවසීලන්ත ශ්‍රී ලංකා තානාපති කාර්යාලයක් ලැබිලා තියෙනවා. කැබිනට් මාධ්‍ය හමුවේදී මේ සම්බන්ධයෙන් අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා අදහස් පළ කරපු ආකාරයත් අපිට දකින්නට හැකියාවක් ලැබුණා. මේක ඇත්තටම කිව්වොත් අපිට ලැබෙන තෑග්ගක් නවසීලන්තයේදී වුණාට දිනවෙන පත්තරේ පැත්තට අපි යනවා. නව වසර ආශ්චර්යයක් නොවේයි උපායශීලීව නැගිටිමු. කැලණි විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය තරඳු ධනංජය වීරසිංහ මහත්මයා සමග කරපු සටහනක් තමයි මේ ආකාරයෙන් අරගෙන එන්නේ. ආත්ම විශ්වාසය සහ විකල්ප උත්පාදනය ආරම්භන තැන කුටුම්බ ජීවන වියදම ඵලදායී ප්‍රතිඵල ලබා ගන්න ආකාරය සම්බන්ධයෙන් ලස්සන ලිපියක් පළ වෙනවා. දිනවෙන පත්තරේ 4 වෙනි පිටුව බලන්න රුවන් පුෂ්ප කුමාරයි මේ සම්බන්ධයෙන් වාර්තාව අරගෙන එන්නේ. අපිට යන්න පුළුවන් ලෝකයේ පැත්තට. දැන් ලෝකයේ පැත්තේ මොන වගේ දේවල්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා අපි බලමු. මරියලා මොනවද තියෙන්නේ විස්තර? Well, we have news coming in from the BBC. South Korea's opposition leader Lee Jae-myung has been stabbed in the neck during a visit to the city of Busan. Mr. Lee, who narrowly lost the 2022 presidential election, sustained a 1 centimeter laceration on the left side of his neck, the report said. He was airlifted to hospital. Doctors said the wound is not life-threatening. So this is news from the BBC. දකුණු කොරියාව පැත්තේ මේ වගේ කනගාටුදායක ප්‍රවෘත්තියක් වාර්තා වෙන අතරේ ජපානයේ පැත්තේ මෙන්න මෙහෙම දෙයක් වාර්තා වෙනවා. ජපාන ගුවන් යානා දෙකක් එකිනෙක ගැටේ 367ක් නූලෙන් බේරෙති. වෙරළ ආරක්ෂක යානයේ සිටි 5 දෙනෙකුට තමන්ගේ ජීවිත අහිමි වුණා කියලා ජපානයේ පැත්තෙන් විදේශ ප්‍රවෘත්තියක් අපිට වාර්තා කරන්න පුළුවන්. ඒ වගේම ජපානයේ භූකම්පනයේ මරණ ගාන 48ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා කියලත් තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්න පුළුවන්. ඒත් එක්කම අපි ගියොත් ක්‍රීඩා පිටියේ පැත්තට ඔන්න අපේ රටේ කෙල්ලෙක් දක්වපු දක්ෂතාවයන් ගැනයි කියන්නේ. ලෝක කාන්තා එක්දින පිළේ ඔටුන්න චමරිට චමරි නවසීලන්තයත් හොල්ලයි කියලා ඒ තොරතුරු අරගෙන එන්නේ. අපිට වැඩි විස්තර බලන්න පුළුවන්. නිමාව 2023 වසරට අදාළව විශිෂ්ටතම ක්‍රීඩිකාවන්ගෙන් සමන්විත වසරේ ලෝක කාන්තා එක්දින ක්‍රිකට් කණ්ඩායම නම් කිරීම ඕස්ට්‍රේලියානු ක්‍රිකට් ආයතනය මගින් සිදු කර තිබූ අතර එහිදී ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ නායකා චමරි අතපත්තුට එම කණ්ඩායමේ නායකත්වය පිරිනමා තිබීම විශේෂත්වයක්. අපිට සන්තෝෂයක්. මේ අතරේ චමරි මෙවර නවසීලන්ත සුපර් ස්මෑෂ් කාන්තා ක්‍රිකට් තරගාවලිය නියෝජනය කිරීමේ වරම් දිනා ගැනීමට සමත් වුණා. යනුව එම තරගාවලියේ චමරි එක් වූ පළමු තරගය ඊයේ නිමාවට පත් වූ අතර එහිදී වෙලින්ටන් කණ්ඩායම නියෝජනය කරමින් පන්දු 16කදී ලකුණු 19ක් රැස් කළ චමරි පන්දු යැවීමේදී පන්දු වාර 4ක් තුල ලකුණු 19කට කඩලු 4ක් බිඳ කෙලීමට සමත් වෙලා ඔන්න ඒ පැත්තේ දක්ෂතාවය දක්වන්න සමත් වෙලා තිබෙනවා. මේ ආකාරයෙන් තමයි රටේ ලෝකයේ සහ ක්‍රීඩා පිටියේ පැත්තේ තොරතුරු වාර්තා වෙන්නේ. අපි සූදානම් හෙටත් ඔබේ ආනන්දෙදි මුණ ගැහෙන්න අඩුවක් නැති ප්‍රේමනාප පත්‍ර කියවීම පත්තරෙන් එහා සමග. That's right. Join us again tomorrow for the very latest news. Have a lovely day and stay safe. වෙනස් විදිහේ ලස්සන ගීතයක් එක්කයි අදත් අපි සමුගන්නේ. සුබ දවසක්.